ප්‍රොමෝෂන් වෙත ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අපි අද ඔයාලට අරගෙන ආවේ ගම්පහ දිස්ත්‍රික්කයේ දිවුලපිටිය ප්‍රදේශයේ පිහිටලා තිබෙන ඉතාමත් වටිනා ඉඩමක් පිළිබඳවයි. දිවුලපිටිය වැවගෙදර ප්‍රදේශයේ සුන්දර වෙල්යායකට මායිම්ව මෙම වටිනා බිම් කොටස විකිණීමට තියෙනවා. දිවුලපිටිය නගරයට කිලෝමීටර් 1යි. දිවුලපිටිය ජාතික පාසලට කිලෝමීටර් 1ක් වගේම දිවුලපිටිය ප්‍රාදේශීය සභාවට මීටර් 500යි. පොලිසියට කිලෝමීටර් එකහමාරක් වගේ දුර ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම මීරිගම අධිවේගී මාර්ගයට කිලෝමීටර් 13ක්, වේයන්ගොඩ අධිවේගී මාර්ගයට කිලෝමීටර් 11ක් සහ වේයන්ගොඩ දුම්රිය ස්ථානයට කිලෝමීටර් 11යි. පාසලට ළමුන් ඇතුළත් කිරීමේ කලාපය තුළ පිහිටා ඇති මෙම බිම් කොටස පිරිසිදු ළිං ජලයෙන් සහ තෙකලා විදුලි පහසුකම් වලින්ද සමන්විතයි. පිරිසිදු ඔප්පු. අඩි 20ක පුළුල් අතුරු මාර්ග සහිතයි. පහත දුරකථන අංකය ඔස්සේ සම්බන්ධ වෙලා මිල ගණන් හා වැඩි විස්තර ඔයාලට සාකච්ඡා කරගන්න පුළුවන්. ඒ වගේම මතක් කරනවා මේ වගේ වටිනා ඉඩම් සහ නිවාස තොරතුරු දිනපතා නැරඹීමට අපගේ ප්‍රොපර්ටි ප්‍රොමෝෂන් YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා තියන්න කියලත්..